යගස්වාමී මේක බලලා ශාස්ත්‍රය කියන්නේ කියලා දරක් ඊක කවිලා කවි එක අපිලා ශාස්ත්‍ර නෙවෙයි කියනවා නට්ටමියා කියලා දාලා තිනවා අංජන නට්ටමියා කියන්නේ බා පුතා ඩක් නලල්ලේ පවුඩර් ඔය දෙයියේ තමා පා කියලා දාලා තන සිතුවේ ඊක පවුඩර් හේදෙනවට තමා පවුඩර් නෙමෙයි කොවිලෙන් ගිහලා ඊක අපිලා ඔක්කොම කරගෙන ආවේ ඊක තමා මරු ශේපා කියලා දාලා තිනවා ගෙමින් පොඩ්ඩක් अदरे अदरे अंबु अंबु चले कुट्टी गुन्नासी ये काफी लोग कम रूम में गड़े दामा जाने वां हरी अभी लोग कम यान नेगा तुलटे ये का तुलटे की हिला पिकला करांडे तीनों लोग कम देवल का पिला करमु ये का मम्मी पेंडुला अप्पला कुमार मोला रेडा कना तंबी लाउ ये का बलाउ दाउ कर पाल लको आपी डमियों कलक ने आंडे අපිලා දන්නේ නැහැ නේ මේ විරිද්දව ලොබන්න මේ තර දිනවා ලේ තියෙනවා චක උදව් කරපම් උඹ උඹ උදව් කරපම් මේ තරගණ යන මාත් මේක තනියම කරන්න බෑනේ අප්පා ඊයම් මුල් ගැම්මක් අල්ලන්න කියලා දාලා තිනවා ඊයක නිරාශා නිරාශා චක වෙනකම් වණක්කම් වණක්කම් එලෙල ජේක ඊයක තම්බි කියලා දාලා දෙනවා අඩලේ අඩලේ නෙතුක්කේ ඇවිල්ලා තිනම් මේ පැත්තට යා වණක්කම් වණක්කම් හායි කියලා වණක්කම් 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 ඒක බාර් වණක් යා නන්ද්‍රි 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 බත් යක නන්ද්‍රි සිතුම් සිතුම් යක තම්බි තම් සිතුම් තම් තම අපිට ස්ටාර්ස් 10ක් තමයි එවනවා යක නම්බි නන්ද්‍රි බොහොමත්ම දන්න නන්ද්‍රි සොළු නම්බි සලාම් අලෙකුම් මාත්‍යා කියලා ගාලා තියන නෙතුක්කේ ඒක අපිලම් සලාම් අලෙකුම් වලෙකුම් සලාම් ඒක අපිලා තැමිල් තමා අපිලා තැමිල් තමා ඒක මම සෙල්වා මමයි මගේ නම සෙල්වා මයි නම අල්ලා අවියක නාද අපදානවා පෙන්ඩ ඒක පුන් තමා කියලා දාලා තිනවා පෙන්ඩ ඒක පුන් පුන් තමා කියලා දාලා තිනවා සීයක සිහින මන්දිරිය නැකි පෙන්ඩ මේ සෙල්ලම් අන්නව මෙතන දාලා ගින්නේ කියලා දාලා දිනෙත් ඒක තමයි දිනෙත් තම්බිට තමයි සියලු දේ තමා තේරෙනවා ඒක මේ මොඩ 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 පුඩේ ඈ ඒක වඳුරු ගුණවක තමයි මතක් වෙනවා මුත් එක මට ඒක මූ බව මෙතන තමයි දාලා යතන ඉන්නවා ඉඳගෙන ඒක මම තනියම ඔක්කොම කරන්න ඕනේ මම 50000ක් ගෙවනවා කියලා අප්පා මෙච්චර මැරෙන්න බෑනේ අප්පා නාන්න යන ගමන් ආවේ කියලා දාලා සාමි කියලා දාලා අංජන ඒක නානවන නාලේ නාන්න නෝන නානවන නාන්න නාල ඉන්න යක කන්දක ගහ මේක කන්ද ගස්සන්න එපා මේ ඒක පොණ්ඩේ කියලා දාලා දෙන යකෝ කුණුවා පදන්න බෑ ඒක කා ගානක් ආවේ කුණුවා පදන්න දෙනවා වෙන්ට යා කාටද මේ බයින්නේ මේ පැන්ඩු පුන් පැන්ඩු පප් පැන්ඩු පුන් දන්නේ අප්පා ඊට කතා කරලා මූ මම මෙතන තමයි දානවා ඔක්කොම ඌ එතනලා ඉඳලා ඉන්නවා මම මේක තනියම ඔක්කොම කරන්න ඕනේ අප්පා මේක පේන්නේ නැහැ අප්පා අද මේක වැඩි කර ගන්න ඕනේ මම මේ ඔක්කොම පොඩ සාමාන්‍ය ඉගෙන ගත්තා අප්පා මේ එක මූ වැඩර යනවා ඒක මම බලා ගන්න ඕනේ මෙතන අපිට ඔක්කොම කරන්න බෑනේ අම්මෝ යක්කෝ ඒක කියලා උද්ද යංග ආ මේ අනක්කම් වණක්කම් වණක්කම් නාගේ පැන්ඩක් කොල්ලොත් කොල්ලෙක් එක ගිහින්ද කොයිද කියලා දෙන ඊක අපිට දන්නේ අප්පා අපිට කරන්නේ ජොබ් එක තමයි අපිට කරදර කරන්න තමයි අපිට ජොබ් එක කරනවා ඒක අපිට පාඩු අපිට ජොබ් එක කරනවා අපිට කිව්වේ මෙන්න මෙහෙම මේ පාට වෙලා තියෙන තැන තමයි බලන්න තමයි කිව්වා ඉතින් ඒක අපිට ඔක්කොම මේ ඔක්කොම පාට වෙලා තියෙන තැන ඊක අපිට බලන් ඉන්නවා ඊක අපිට මේ පැත්තේ ඉන්නවා TM ඩිලා YT තම්බි තමයි ඉන්නවා ඒතර මේ පැත්තේ තමයි ඊක වලිය තමයි යනවා ඊක වලිය වෙන්න අපිට ඊක යක් යක වලිය පාවම වෙන්නවා අපිට අර වලිය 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 තමයි යෝනා ආ සොල්ලු වේල இல்ல නල්ලි නන්රි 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 යක ආර්කේඔ මෆින් තමා යක තම්බි නොක්කලා ඉන්න තම්බිට මෙන්න නම්බර් 2 එකෙන් තම්බිව නොක්කලා කිල්ම කරලා දානවා යක එතකොට මෙතන යක මෙතන ඉස්සෙල් එරා වයිටි යක कमेंट कमेंट तमाम मिस्से नोगा हितान्ना मम अलुत निशा मट समाव दिन मुखद मे मम तम अलुत मेकट अरे नंबर वनकम असलाम सिंगल दिमल मुस्लिम इंग्लिश ने सिंगल दिमल मुस्लिम बर्गर සියලු ශ්‍රී ලාංකික ලෝකවාසීන් ශ්‍රී ලාංකික ලෝකවාසීන් තමා එක බඩවැල කඩාගෙන ආපු අම්මලා තත්තලාගේ එක ඔක්කොම එකාලගේ වෙන්න ඕනේ. එක භාෂාව, එක ආගම, එක අදහන තැන අනුව වෙනස් වෙන්න බෑ. එක අපිලා ඔක්කොම එකක්.
ඒක වෙනස් වෙන්න බෑ ඔක්කොම ඒක ඔක්කොමලා ශ්‍රී ලාංකික ඕකේ හරි අපි යවනවා ඒක 11 11 පැත්තට යනවා තම්බිලා තෙට් එක තම්බිලා කට්ටිය මෙතන ඉන්නවා නන්රි විදිහට ඉන්නවා නන්රි විදිහට ඉන්නවා ඒක අපිලා වැඩිය දෙමළ කියවන්න බෑ අපිලට අපිලා ඉගෙනගෙන නැහැ හරියට හයි ධම්මික යා කියලා දාලා තිනවා ඉතින් කවි ඒතකොට ඒ දෙමළ කුණු හබයල්ලු කියලා දාලා තිනවා ඉතින් හීරෝ ඒක ඒක තමයි කුණු හර්ප තමයි කියනවා මෙයාලා ඒක අපිලා ඔක්කොම කුණු හර්ප දන්නවා අපිලා අපිලා හොඳ වචන දන්නේ නැතුනට හොඳ කුණු හර්ප තමයි දන්නවා දෙමළ ඔක්කොම කුණු හර්ප තමයි දන්නවා අපිලා අපිලා සිංහල කුණු හර්පත් දන්නවා අපි වඳුරු කුණු හර්පත් දන්නවා ඒක අපිලා ඔක්කොම මොකද්ද කියනවා මේ මාත්‍යා කියලා දාලා මේ මාත්‍ය මොනවද කියනවා ඒක අපිලට මොනවද කියනවා අපිලට මොනවද කියනවාද මේක මාත්‍ය හීරෝ මාත්‍ය ඉලාවට මම දන්නේ නැතුව කීකරුවන් කරා ඉන්නේ අපි අපි මොනවා කුණුහල්ප තමයි කියනවා කුණුහල්ප කියන්නේ පාය තමයි ඒක කුණුහල්ප ඒක පටන් ලැජ්ජා යපාය ඒක නෑ නම පාලව පැත්තේ ඉඳන් නම් තී පැත්තේ තී පැත්තේ වෙනකන් අය එකක් දෙනවා ඒක මේ තම්බිලායි මේ තම්බිලායි අතර වලී යන්නේ මෙතන ඔව් මේ තම්බිලා දැන් එස්එල් නූප් තම්බිනවා ඩීපී එකත් අරගෙන බලමු මොනවයි කරගන්න පුළුවන් ඒද කියලා ඊයක ඔක්කොම කට්ටිය ෂෙයා කරන්න ෆලෝ කරන්න ලයික් කරන්න මොනවත් කරලා නැත්නම් ඒක බලන් ඉන්න ඊයක ඔක්කොම කට්ටිය අනිවාර්යෙන් නයිස කියලා දාලා තිනවා බිස්කට් තමයි අප්පා ඒක ඊයක අපිලා ඔක්කොම කනවා බිස්කට් ද මන් දන්නේ නයිස කියන්නේ ඊයක තව දාලා තිනවා නැන්සියා ආවා මැටියෝ කියලා දාලා තිනවා सिंगल සිංහල මොනියා දන්නේ නැහැ ගස් දෙමළ වලින් කුණුහල්ප තමයි කියනවා ඒ ඔවා ඉතින් දෙපায় අප්පා ඔවා ඔක්කො වෙනවා ඔක්කොම ඔක්කො අපිල ඔක්කොම මොදේකේ දේවල් වෙනවා ඔක ඉතින් අප්පා සියකල මාත්‍යා කියලා දන්නේ නැතුකි මොකද ඔක්කොම නැගේ නැන්නේ හරි ඒ අපිල ඔක්කොම නැගින ඔබලා ඔක්කොම මෙතන ගානවා තමයි මම සම්පල ඔක්කොම මෙතන සාහතුවට ගානවා දාදුන්න ගානවා මෙතන ඉතින් ඉතින් තමයි ඒක ඉන්න දුරේනවා ඉතින් දුරේනවා ඊයක ආයෙත් ඔක්කොම අප්පා ඒ යයිත ඔක්කොම අප්පා ඕ මයි ගොඩ් එක නන්දි වලිය එක නන්දි වලිය තමයි යනවා නන්දි වලිය තමයි යනවා එක වුල්ෆ් එක තමයි එක වුල්ෆ් තරයි තමයි ඉතුරු වෙනවා මෙතන තර්ඩ් පාටි තමයි D2E කට්ටිය තමයි තම්බිලා සෙට් එක මේ පැත්තට එනවා කොංජම් කොංජම් ලැග් වෙනවා අප්පා එක අප්පා කොංජම් ලැග් වෙනවා ඕ මයි ගොඩ් එක තම්බි එක කොංජම් කොංජම් ලැග් වෙනවා ලැග්යක් කරනවා අප්පා අපි දන්නේ නැහැ නේ අපිලා කොහොමද ඒව දන්නේ අප්පා අරය නේද ඉස්සල්ලාම කිව්වේ මට ඒක ඇවුන නිසා තමයි මම ඒක කියලා අනිත් කවි ඒක අපිලට මේ අල්ලෙදම සිංහල එක 100ට 100ම සිංහල ඒක අපිලට බෑ ඒත් අපිලා පුළුවන් විදිහට තමයි කියවනවා මෙතන ඒක දෙන්නේක් තමයි ඉතුලා ඉන්න දෙන්න ඩියක අපාරන්තාවෝ ඕ සිස්ටම් තමයි ඒකට කියනවා ඉන් සිද්ධ වේවා හරි ඒක බලමු අපි කොහොමද මොන වගේ වලියක් යයිද කියලා ඒක එතන මෙන්න අපිලා ඔක්කොම මං තම්බිය තම්බිකේ තමයි මේ දෙවිල් තම්බිය මෙතන බිමන බහිනවා දෙවිල් තම්බිය බහිනවා මෙන්න मरनावा එක ඩෙවිල් තමයි TM ඩෙවිල් තමයි ඉතුරු වෙලා තිනවා. ඔව් සත්‍යම තමයි මුලින්ම කියලා දාලා තිනවා. එක සත්‍යම තමයි මුලින්ම. එක තමයි එක තමයි. එක තමයි අපි ඔක්කොම අරගෙන මුනියා කිව්වේ මුනිදාස මාමට දෙව කියලා හල් දෙනවා. නෑ මුනියා පිස්සුද මුනියා කියන්නේ මිනියා බොල මිනියා.
මිනිහා කෙනෙක් තේරුම් ගනි අප්පා බලට ඒක ඒකේ තමයි ආර බොම්බෝයි ඒකේ තමයි ගහනවා ඒක මේක ඔක්කොම කඩේට ස්ටිල් එකේ තමයි ඔක්කොම පාවිච්චි කරනවා මේක ඔක්කොම යොන් එක්ස් එකේ තමයි ගහනවා මුන්ට වෙනම උනා ගන්න එකක් මේ අප්පා මුන්ට වෙනම ගන්නයක් ඔයාලා දෙන්න ඕනේ අප්පා ඔව් සත්‍යම ආ කමෙන්ට් කරන්න කමෙන්ට් කරන්න කමෙන්ට් කරන්න ඔක්කොම කට්ටිය ඒක ඔක්කොමල කමෙන්ට් කරන්න මට බය වෙන්න එපා ඒක අපිලට හොඳට සිංහල පුළුවන් ඒකනේ ඉතින් මෙයාට කියන්න හොඳයි කියලා දාලා තියෙනවා ඒකනේ ඒකනේ ඒක අපිලට කියවෙනවා අප්පා නෝනේ අප්පා අපිලා අපිලා බසවනවා ඒක අපිලට කියවෙනවා ඒක ඔබලා කියලා නෙපා ඒක බලා කියවනකොට ඒක කැතයි අප්පා නෝනේ ඒක මුණියා කිව්වේ මණියටද කියලා දාලා තියෙනවා ඒක කිසිදාට අඩෝ ඒක මේ මාත්‍යව ඉඳගන්නේ මාත්‍ය ඉඳගන් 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 ඒක ඉතියෝ ඉතකනේ ඉන්න මාත්‍ය ඉඳවගන්න ඉඳගන් මාත්‍ය ඉඳගන් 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 වැද මොල්ල අල්ලගන්න තා ඉස්සරහට යන්නේ ඒක අපිලා මේ අපිලා මුණියා කියලා මණියා නෙමෙයි අප්පා මාත්‍ය මන් මුන් යෝ මුණියා කියන්නේ අවත්‍ය මන් මිනියා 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 ඒක අපිලා යෝ මන් දන්නේ අප්පා ආයි පැන්ඩෝ කියලා දාලා තිනා පැන්ද නෑ යකෝ ඒක ඒක සාමි තමයි මම තමයි ඉන්නවා ඒක අදා ඒක අදා උනේ ඒක අද උනේ අද උනේ ඒක අද ඉන්නවා සෙල්වා තමයි ඉන්නවා ඒක අද ඉන්නේ සෙල්වා ඒක මානුකල ගන්න තමයි එපා මියක මේ අද පැන්ඩෝ නෑ අද මේ මේ ඉන්නවා ඊයක ඊයක ඉන්නවා මෙතන ඊයක මෙලෝ වැඩක් නෑ අප්පා කියන මොකද ඊයක වඳුරු කුණ හරප තමයි මූණ මතක් වෙනවා අයප්පා මුගේ කිසිම උදව්වක් නෑ අයප්පා ඊයක ගණන් ගන්න එපා අමුඩේ අඳින්න බැරි වෙලා ඊයක අමුඩේ කඩද තමයි අඳින්න බැරි වෙලා තියෙනවා ඊයත වලියනවා 119 සෙල්ලම් මන්නා කියලා දාලා තියෙනවා 119 මන්නා අඩෝ අඩෝ දිනේ දිනේ මතියා ලයිරු මතියා බොමන් මිස්තුති නන්දි අස්සලාමු අලයිකුම් වලකුම් අස්සලාම් යක බොමන් මිස්තුති පල පල දාලා දුන්නට තප්පෙට මේ යක ඔබලා තමයි ලෝභ නැතුව තමයි ඒක ෆලෝ කරන වට බොමන් මිස්තුති ඒක අපිලා ඔක්කොම එක බඩවැල කඩාගෙන ආපු ඒක අපිලා ඔක්කොම ඒක ශ්‍රී ලාංකික මවකගේ දරුවෝ ඒක කාටවත් අගෞරවයක් කරනවා නෙමෙයි ඒක අපිලා ඕකේ කඩලා කඩලා කියලා දාලා තියෙන කාගේද ඊයක අපිලා කඩලා තියෙන්නේ කවු කාගේ හරි කඩලා තියෙනවා මං හිතන්නේ ඊයක ඊයක මලිප් සඳරුවන් කාගේ හරි කඩලා තියෙනවා ඒක මං හිතන්නේ කාගෙන් කියලා ඊයක හිතා ගන්න බැරුව ඉන්නේ ඔය මල්ලි නංගි අය මල්ලි ඔය නංගි අත අල්ල ගන්න කඩලා කඩලා කියනවා ඊයක කවුද යකෝ ඊයක කඩලා තියෙනවා කඩ කඩ එක කඩ කඩනවා අත්තක් පය කඩනවා ඊයක පිට පිට සද්දනවා ඊයක කඩන්නේ කවුද යකෝ ඊයක කඩන්නේ ඒක මෙන්න නම්බර් 8 තමයි මෙතෙන් දෙනවා නම්බර් 1 එක ගාවට ඊයක M24 තමයි අල්ලගෙන ඉන්නවා ඒ තාමත් ඒ පැත්තට යමයි ඒක අල්ලගෙන ඉන්නවා ඒ උනට මෙන්න 8 තමයි මෙතෙන් දෙනවා 8 තමයි මෙතෙන් දෙනවා 8 මෙතෙන් දෙනකොට මෙතන ඊයක ඉන්නවා මහේෂි වින්ද්‍යා ඊයක මං හිතන්නේ කියලා තමයි මෙයා මහේෂි වින්ද්‍යා කිව්වම ඊයක කියලා තමයි වින්ද්‍යාද වින්ද්‍යාද දන්නේ ඊයක අපිලා කොහොම හරි කියෙව්වා ඊයකගේ නම ඊයකගේ නම අපි කියෙව්වා ඉතින් අපි සතුරු වෙන්න ඕනේ ඊයක උන් සතුරු වෙන්න ඕනේ අපි ඒකගේ කැමර කියෝ කියලා. එයා හැමදාම කඩලා ගේනවා කියලා දාන කඩේ එක කඩන් දෙපා අප්පා. මොනියක් පව්පාර වැඩ අප්පා. මේ කඩන් දෙපා. ඊයක කඩන් නැතුව මෙන්න ඕන දෙයක් කරගෙන ඉන්න අප්පා. ඊ කඩන් දෙපා. මෙතන යක්කෝ මෙන්න ඉන්නවා. ශැගි කොළුවා. මේ ශැගි නා ශැගි තම්බුවන් මේ ශැගි තම්බුවත් ලොක් කරනවා අප්පා. ශැගි තම්බුවන් ලොක් කරනකොට මෙන්න මෙන්න කෙල්ල වහිනවා. මේ කෙල්ල වහිනවා. ඊයක S12 කේද? ඊයක S12 කේ කරේද අප්පා? මන් දන්නේ මේක ඊයක එකේම් එක තමයි කරේ දාගෙන ඉන්නවා. මේ අතේ තමයි දියාගෙන ඉන්නවා. අතේ දියාගෙන ඉන්න පියක 11 පැත්තෙන් මෙන්න පුබ්බා පුබ්බා තම්බි තමයි ඉන්න. පුබ්බා තම්බි නේඩ කරන් මැරෙන්න තමයි යනවා. අපි වලකජ ගහනවා ඊට කියලා වේ. සෙට්ටමු කියලා දරන මලිත් අතර වන් එක අනිවාර්යෙන් සෙට්ටමු සෙට්ටමු. එනනම් බෑ බප්පා. අඩේ කඩලා කඩලා ඉන්නේ කඩලා කියලා ඉල්ලේ. අඩ කඩා කඩලා යක ඊයක කඩලා අප්පා කඩලා තමයි කියනවා. ලගන්න උඹලා කඩලා විකුණනවා කියලා. අපිලට හොයාගන්න බැරිනම් උඹලා උඹලා මොනවද තමයි කියනවා කියලා. අපිලා හිතුව උඹලා උඹලා වෙන මොන හරි කඩලා තමයි දිනනවා කියලා. ඒක අපිලා දන්නේ නැහැ උඹලා කඩලා විකුණනවා කියලා. හොඳා හොඳා ඒක හොඳා කරගෙන කොරගෙන යන්න කොරගෙන යන්න කොරගෙන යන්න. ඒක ඔයා පයද කියලා හිතන්නේ මම පය නෑ ආගේ ඔබලා බය වුණාට මම පය නෑ ඒක හරිද? මම තමයි මේක චන්ඩියා. පැන්ඩෝ අපි ආව කියලා මේ පැන්ඩෝ නෑ මත්තියා. පැන්ඩෝ දැන් සෙල්ලා තමයි ඉන්නවා. ඒක පණ්ඩට තමයි කියනවා මේ චෙල්ලා. ඔකේ ඔකේ සෙල්වා මී පැන්ඩෝ පැන්ඩෝ නෑ මේ වෙන්නේ ඔකේ ඒක සාමි තමයි සාමිගේ නම සෙල්වා මී නාල් සාමි නෙමේ ඒක මම සෙල්වම් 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 මන්නා ඔකේ ඒක අපිලට පඩි දෙනවා පැන්ඩා පැන්ඩා අපිලට පඩි දෙනවා මෙතන ඉඳගෙන ඉන්නවට ඒක අපිලා ඉඳගෙන ඉන්නවා ඌ පඩි දෙනවා මාත් මට සතියට අපිලට සතියකට තමයි මෙතන ඉඳගෙන ඉන්න කියනවා
එක සතියක් අපි මෙතන ඉඳගෙන ඉන්නවා අපිට සතියට 50000ක් තමයි දෙනවා ඔයාලට එක ඔයාලට තෝරේ නම් 50000ක් ගන්න මුගෙන් එක ඔබලා තමයි මෙතන දෙනවා මම දෙන්නේ ඉතින් එක මම අපි අපි මේව බලන්නම් අප්පා මේ පොඩි ඉඳ අපෝවා කියෝ කියවි ඉන්නකොට මේ අප්පා මේ ඔක්කොම යනවනේ අප්පා දැන් මේ යකෝ මේ වීටි වීටි තම්බි වීටි තම්බි වටා මේ අනේ අම්මා යෝ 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 අඬවන්නේ ගැව්වයි එක ඒක මුන් ගැව්වා අප්පා මුන්ගේ මේ මේ 968 තමයි ගැව්වා මුන් මුන් නම් මුන් ඔක්කොම මෙතෙන්ට ඇවිල්ලා ගැව්වා තමයි ඒක මෙන්න බුබ්බලයි තමයි යකෝ මෙතන හිටිය මු මේ වැත්තර ගිහිලා අප්පා මේ ටිකට කොළු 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 වෙට්ටුමා සමින් සමිනා මා පල්ල වෙට් ඕ මයි යා ඒක දාතු සතියද ඒක තම්බිගේ කපනවා තමයි ඔක්කොම ඒක ඔක්කොම අහුනොත් එහෙම යා කුණුහරුප තමයි මූ දානවා ඒක මම කිව්වට ඒක යොම්බලා කියලා හොඳ නැහෙනේ යා කතයිනේ කපනවා අහුනොත් එහෙම ඒක නැට්ට ඒක ඒක ස්වාමි නැක කුක්කුසාමි කියලා නේද කුක්කුසාමි අපේ මලයා ඒක තම්බි අපේ තම්බි තමයි කුක්කුසාමි ඒක මම සෙල්ව කුක්කුසාමි අපි තම්බි ඕකේ ඒක අපේ කෝ අපිලා අපිලා හොඳට ඉගෙන ගත්තා මිනිස්සු නෙවෙයි ඒක අපිලා හොඳ අපි අපිලා පොඩා ඒක සිංහලයි ඉංග්‍රීසියෙන් පොඩා ඒක අමාරු ඒක ඉංග්‍රීසියෙන් ඒකයි තමයි තමයි පුළුවන් ඒක නේඩ තමයි ඇවිල්ලා තියෙනවා නේඩ එක ඒක අයියෝ ඒක පුබ්බ තම්බි අඬවනේ ෆෝන් එක ඇතුලේ ඒක පුබ්බ තම්බි සෝන් එක ඇතුලේ මොකද තමා කරනවා මෙතන ඊයක මෙන්න ඉන්නවා ඊයක තනිදු තනි තමා මේ පැත්තේ යනවා මම හිතයි ඊයක තනිදු තමා තනි වෙලා තමයි ඉන්නවා ඒත් ඔක්කොම තමයි මැරලා තියෙනවා එතකොට යක මක නැක්කුව කුණුවරප දාන්න එපා දෙමලින් කියලා දාන සඳරු ඊයක තමයි ඊක අපිලා කුණුවරප කියන්න ඊක අපිලට පුළුවන් ඊක අපල අපලට පොඩ ඊක උඹලට බෑ උඹලට තියෙනවා ගන්නෝනේ ඊක උඹල තමයි ඊක මම කියනවා ඔක්කොම දේවල් වලට කලේ වැටුනාම කියලා දැල්ද කැලේ වැටුනාම කියලා දැල්ද කියන එක තරින් තමයි දැල්ද කලේ කැලේ වැටුනාම කිය කවුද ඒක කවුද අප්පා කැලේ තමයි වැටලා දෙනවා ඒක මෙන්න බෝම්බේ තමයි විසි කරනවා ඒක මූ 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 තමයි මූ තමයි මූ සාරන්ද යප්පා මූ සාරන්ද මොකද අප්පා මන්න තේරුම් ගන්න බෑ අප්පා මූ නෝ බෝම්බේ තමයි විසි කරනවා මෙඩි කියපන් යප්පා ඒක බෝම්බේ තමයි දාන්න එපා මොනි අයියක සාරන් වගේ තමයි යාරි ඒක අප්පා මූඩක් තමයි බෝම්බේ තමයි එනවා නායක සිංගලින් කියනවනේ ඒක අවිගත්තු සමා අවිගත්තිම තමයි නෑ අවියෙම තමයි නැතිනවා ඒක මුන් ඇවිල්ලා තියෙනවා මෙතන ඉන්නා මෙන්න ඒක දම්පාඩ තින් තම්පාඩ කට්ටිය තමයි ඒක ඉන්නා මෙතන ඒ ඔක්කොම කට්ටිය ඒක තරිදු සම උඩ ඉන්න තනියම ඊයක මෙතන ඉන්නා මෙන්න සොයා සොයාද සොයා මීද වන්දවන් ඊයක කඩලද වන්දා හරි කවුලන්නේ ඊයක අවුලන්නේ ඊයක මං හිතන්නේ කඩල හරි ඊයක තරිදු තමයි තනි උනා මෙතන ඔක්කොම කට්ටිය ඉතුරු වෙන තරිදු තමයි තනුව අපි බලමු තරිදු තමයි මේක ඊයක කඩවුලේ ඊයක අපි අපිලා ධාතු සත්‍ය බබා ඊයක ඊයක අපිලා ධාතු සත්‍ය තම්බි गलपे ඒක හරි අපි එක බලමු මෙන්න මේක කුපුලෙක් ආපු කවුද කියලා ඒක මුලින්ම ඉන්නවා එම්පෝඩික් කින් ඉන්නවා ඒක තම්බි එතකොට නම්ම තම්බි ඉන්නවා ඉස්තමල් කින් තම්බි ඉන්නවා එතකොට කේලබ්ලු රුසියා තම්බි ඉන්නවා ඒක ඔක්කොම කට්ටිය මරලා තමයි දිනනවා ඒක මට පේන විදියට අප්පා මේක 10යි 12ක් තමයි මෙතන මරලා තියෙනවා ඒක ඔක්කොම කට්ටිය එකතු වෙලා 12ක් තමයි මරික මරලා දිනන ඔක්කොම ටික ඒක දෙකට ඉන්නවා යස් කවිය තම්බි ඉන්නවා යස් මොඩිය තම්බි ඉන්නවා යස් තමෝ තම්බි ඉන්නවා යස් තනිය තමා තම්බි ඉන්නවා කිල්ල ඒක එක්කවත් මම මරලා නෑ මු ඒක මුන් සාරන් වගේ තමයි මුන් හැබැයි හොඳයි මුගේ මොකම මොන ඒක මඩු මඩු තමයි නවත් නිවන්ත ඒක බොමත් මිස්තුති නන්රි නන්රි මම මිස්තුති ෆලෝ කරලා දුන්න සප්පේට ඒක තුන්ද තමයි ඉන්නවා විකියා 96 එම්එස් තමයි ඉන්නවා එතකොට ලෙවින් 96 එම්එස් තමයි ඉන්නවා සෝයා ඉන්නවා 96 එම්එස් උඩයි එකයි උඩ ඉන්න එකගේ එක තමයි නම මට තමයි කියව ගන්න බැරුවා ඒක තම්බිගේ නම අඩේ අප්ප කඩවුලයා
ඒක අපිලා කොහමද අප්පයි එනම් කියවන්නේ ඒක අපිලා අපිලා දන්නේ භාෂා දෙකයි නෝ අය ඒක හරි ඒක හරි ඊයක තුනේ ටීම් එක තමයි ඒක මරලා තමයි දිනනවා 10යි 16ක් තමයි මරලා තියෙනවා මේක මෙතන ගොඩක්ම මරලා තියෙනවා විකි 96 SMS ස්තම්භි තමයි ඒක ගොඩක්ම මෙතන මරලා තියෙනවා ඉතින් හරි අපි යමු ඊළඟ ඊළඟ ඊයකට